Even when you feel low, you can still go. Even when you feel slow, you can still go. Even when හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. මම අද කාලයකට පස්සේ Honda Vezel අරතියක් අරගෙන ආවා. වාසියක් වෙන විදිහේ වාහනයක් ඔයගලන්ට. මේක ඇවිල්ලා Honda Vezel Z grade කාණ්ඩිත රථයක්. මේක තියෙන්නේ කොළඹ පළාතේ. මේකේ 2014 තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. 2014 තමයි රෙජිස්ටර් කරලා තියෙන්නේ. මේකේ Z grade කාණ්ඩිත රථයක්. මේකේ ඔප්ෂන් ගැන සඳහන් කළොත් මේකේ එක්ස්ටීරියර් කලර් එක ලස්සන බ්ලූ කලර් එකක් තියෙන්නේ. ඉන්ටීරියර් කලර් එක බ්ලැක් කලර් එකක් ඉන්නේ. ඊට අමතරව මේකේ පවර් ෂටර්, පවර් මිරර්, වින්කර් මිරර්, රිවර්ස් කැමරා, ABS, එයාබෑග්, සෙන්ටර් ලොක්, රිමෝට් කී, ඩුවල් මල්ටි ෆන්ක්ෂනල් ස්ටීරින් වීල්, පුෂ් ස්ටාර්ට්, ඔටෝ ක්ලයිමැටික් AC සිස්ටම්, ඊට අමතරව ෆොග් ලයිට්, ඊට අමතරව ඇලෝ වීල්ස් උඩ අප්ඩේට් කරලා තිනවා වාහනේ. වගේ LED හෙඩ්ලයිට් වගේ මෑත කාලේ තියෙන සුපිරිම ඔප්ෂන් තියෙනවා මේ වාහනේ. මේක ඉන්ටීරියර් ගත්තොත් කම්ෆර්ටබල් සීට් තියෙනවා. බ්ලැක් කවලින් කලර් එකෙන් තමයි ඔක්කොම ඩිසයින් වෙලා තියෙන්නේ. ඊට අමතරව මේක සේෆ්ටි පැකේජ් එකක්. 2 ස්මාර්ට් කීස් එනවා, පැඩල් ෂිෆ්ට් එනවා. ඊට එක්කම DVD ප්ලේයර්, Bluetooth ප්ලේයර් එකක් එනවා, Android ප්ලේයර් එකක්. ඊට එක්කම ටයර්ස් ඔක්කොම අලුතෙන් දාලා තිනවා මේ වාහනේ. සහ Android ප්ලේයර් එකක් එනවා. ඊට අමතරව මේ දක්වා කරලා තියෙන සීලම සර්විස් රෙකෝඩ්, මේන්ටේන් රෙකෝඩ්, එමිෂන් ටෙස්ට් රිපෝට් වල ඩොකියුමන්ට් ඔක්කොම ක්ලියර්ලි තියෙන වාහනයක් මේක. මේකේ 4 වෙනි අධිකරු සින්තා මේ විකුණන්න දාලා තියෙන්නේ. මේකේ දැන්ට කිලෝමීටර් ලක්ෂයකට ආසන්න ප්‍රමාණයක් ධාවනය කරලා තියෙනවා. මේක මුදල සඳහන් කරන්නේ ලක්ෂ 67යි 75000ක් විදියට. මේකෙත් මම contact number එක දාන්නම් comment section එකේ. ඔයගොල්ලන්ට තව වැඩි විස්තර කතා බහ කිරීමට. ඉතින් ඔන්න වාහනේ තමයි මම අද අරන් ආවේ. ගොඩක් Honda Vezel 2014 වගේ ඒවා පහුගිය කාලේ ලක්ෂ 75 80 දක්වා ගියා. නමුත් මේ වාහනේ ලක්ෂ 67ක් 75000ක් තමයි දාලා තියෙන්නේ. මම හිතන්නේ රීසනබල් ගාණක්. ඔයගොල්ලන්ටත් ගිහිල්ලා බලලා වාහනේ කන්ඩිෂන් තව බලලා තව මිල ගණන් අඩු කරලා ගන්න පුළුවන්. එහෙනම් වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. ඉස්සරහටත් මේ වීඩියෝ ඔයගොල්ලන්ට අරන් එනවා. පුළුවන් තරම් නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න වීඩියෝස්. එහෙනම් හැම දිනකටම සුබ දවසක්. Thank you very much.